අපි දැන් බලමු මේ ස්ටයිල් එකේ කොහොමද මෙෂර්මන්ට්ස් ගන්න කියලා මුලින්ම අපි ගමු මේකේ neck neck එකේ width එක ඔයාලට පේන ඇති දැන් මේ neck එක තියෙන මෙන්න මේ දෙපැත්තේ shoulder වලට චුට්ටක් පල්ලෙහාට වෙන්න තමයි මේකේ sample measurement එක තියෙන්නේ අපි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාලගේ body measurement එකක් වෙන ඔයාලගේ ශරීරයේ මැනලා ගන්න මෙෂර්මන්ට්ස් වලට කොහොමද මේ pattern එක හදන්නේ කියලා අපි එහෙනම් බලමු කොහොමද नेक विथ गाने के नेक विथ अपने इद्रिपासी गाने पुलवा इद्रिपासी गाने बेल हेड एक्शिमेंट गाना मारे अभी पीट पास पत्ते हर वाला बैक पत्ते गाने में नेक विथ अभी बलू कोहमद गाने के अभी बैक पत्ते नेक विथ गमु गणित वाले सांपल मेषमेंट तीयने टे नम तो मेक मेडिकल अड़कान वाला बिल्ल गाइदे वाट वन प्रमाण वाट गंड बोलवा मैंने मे गंट वे आवन हतट वे आगे आना मेषमेंट हत इधर वाट मार एमता इट वाला वैडे ना वाला वैडिकल पुलवा एक वाला आगे दंग वशता विनास्कर पुलवा अभी बल सांपल विद्यट मम अट अट अंकल अटक विद्यट मेषमेंट गण अभी बल मैं कोह देगा मार अभी मेके ना मकर गमु नैके विते गंगल अटक अभी दिन बल मीट पास शोल्डर मेषमेंट मैं बैक पत्ते दिना शोल्डर मेषमेंट विनावा वाट पेन मेतन मेतन कोहमद शोल्डर गे आम हॉल आम हॉल पटांगण स्लीव अत ओवे अत हेर पटांगण तेलता है शोलडर की मेषमेंट एवरवे मेषमेंट अभी नक्की मेतन मेतन कुछ पाटी नक्की मे हरी वगैना यह हरी वाट ओनकर शोलडर के मेषमेंट गण एक विनस्ना वाला गण तेन मम्मी सांपल फॉलो करना तो मेन मे लक्ष्य मम्मेन स्लीव अत आप अत पटांगण तेल मम तीन मेषमेंट गना मे पत्र यह मेषमेंट विनवा अंगल तुनाक अंगल तुनावा ऐना शोल्डर मेषमेंट अंगल तुनाई मैं दंग आप मकर अंगल तुनाक लेट बलू एक् शोल्डर मेषमेंट कहमद कीला एक् शोल्डर मेषमेंट गाँव शोल्डर के कलवर इंदा ईलंग शोल्डर के कलवर तीन मेषमेंट ये मेषमेंट वेनवा दहतुनाय खाला अभी ना एक मकर स्क्रेच के दहतुनाय खाला क्लेस एक् शोल्डर मेषमेंट अभी दें बालम कोहमद एक् शोल्डर मेषमेंट हरीटम तीरने के एक् शोल्डर मेषमेंट तीरने के शोल्डर के कलवर दाँ इला शोल्डर के कलवर एक अत पटांगण तेन इंदा इलांग अत पटांगण तेन तीन मेषमेंट एक् शोल्डर मेषमेंट दिएट गाँडी वाल मैडम तिना कोहमद शोल्डर के मेषमेंट तीरने के वाले पेन मे आवाह मेतन अत पीटा अत हेडे पटांगण अत मे पटांगण तिना शोल्डर की मेषमेंट एवर इतना सामान्यवा मेतन दाने के मेषमेंट मार कहते इतने मेन मे प्रमाण शोल्डर मेषमेंट अवी मे स्टैल के बलम एक्स फ्रंट मेषमेंट एक्स फ्रंट मेषमेंट अभी गणिदे आम हॉल के मेडवा मल्ट तेरने मेहमे अविल मेन मे हेदे अतल पे हेर बल अने लक्ष दिखा दूर तक गुनी ये दूर गमे गेला मे आगे बुटी मेषमेंट विनवा दह दुलाह तुंकाल मेषमेंट दुलाह तुंकाल मेषमेंट अम्मा मे हेर बल गई मेषमेंट दुलाह तुंकाल दुलाह तुंकाल इतकोट एक्स बैक गाँधी एक्स बैक पेनवा अभी एक्स फ्रंट मेषमेंट बागे वैडर
ගත්ත මෙෂර්මන්ට් එක කියන්නේ 12යි 3 කාලක් නම් ඒක නඟල් භාගයක් එකතු කරන තමයි අපි x බෑක් එක මාක් කරගන්නේ එකට හෙඩර් තමයි ෆ්‍රන්ට් එකට වඩා බෑක් එක බෑක් ෂෝල්ඩර් මේ මේ පැත්තෙන් පළල වැඩි පපුවින්ද මේ පැත්තේ මෙෂර්මන්ට් එක ඇතුළට හැරලා තියෙන්නේ එතකොට ෆ්‍රන්ට් එකට වඩා බෑක් එක අනිවාර්යයෙන්ම මෙෂර්මන්ට් එක වැඩි එතකොට අපි ඒක ගන්නෙ ෆ්‍රන්ට් x ෆ්‍රන්ට් මෙෂර්මන්ට් එක යනල් භාගයක් එකතු කරලා අපට x බෑක් එක ගන්න පුළුවන් අපි එහෙනම් එක මාක් කරගමු 12යි 3 කාලක් විදිහට අපි දැන් බලමු x ෆ්‍රන්ට් එක HPS එක ඉඳලා කොච්චර පහළින්ද තියෙන්නේ කියලා ඔබ HPS එක මාක් කරපු තැනේ ඉඳලා පල්ලෙහාට ගන්න x ෆ්‍රන්ට් එක ගත්තේ තැනට මෙෂර්මන්ට් එක මාක් කරගන්න මේ මෙෂර්මන්ට් එක එවන්නේ හතරයි කාලයි දැන් අපි එම හතරයි කාල ස්ක්‍රච් එකේ මාක් කරගමු පපුවේ මෙෂර්මන්ට් එක ගමු චෙස් මෙෂර්මන්ට් එක වනිද්දි ඔබේ සම්පූර්ණ පපුව වටේ මෙෂර්මන්ට් එකයි අපි ගන්නෙ මේ මෙෂර්මන්ට් එක අපි මේ විදිහට ටේප් එක ඇඟ වටේ යවලා මෙෂර්මන්ට් එක ගන්න පුළුවන් මේ මෙෂර්මන්ට් එක වෙන්නේ 33.5යි අපි දැන් මේ 33.5 මාකර් ගමු ස්ක්‍රච් එකේ අපි දැන් මාක් කරමු චෙස් මෙෂර්මන්ට් එක කොච්චර පාතින්ද තියෙන්නේ කියලා. අපි චෙස් මෙෂර්මන්ට් එක ගත්තේ ලක්ෂයට. ඒ කියන්නේ HPS එකේ ඉඳලා පපුවේ හරි මැද්දට අපි මෙෂර්මන්ට් එක ගමු. මේ මෙෂර්මන්ට් එක වෙනවා අඟල් 9.5යි. අපි දැන් මේ අඟල් 9.5 අපි ඇඳගත් ස්ක්‍රච් එකේ මාක් කරගමු. ඉහළ සිට දැන් අපිට ගන්න පුළුවන් මේකේ වේස් මෙෂර්මන්ට් එක වේස් මෙෂර්මන්ට් එක වෙන්නේ ශරීරයේ තියෙන කුඩාම මිම්ම. ඒ කියන්නේ අපි ඉන්න මිම්ම කියන්නේ ශරීරයේ තියෙන කුඩාම මිම්ම. අපි බලමු එහෙනම් මේ ඉන්න මිම්ම කොහොමද මෙෂර්මන්ට් එක ගන්න කියලා. මේකත් පපුව ගත්තා වගේම ශරීරයේ වටාම මෙෂර්මන්ට් එකක් අපිට ගන්න වෙන්නේ. එහෙනම් බලමු අපි කොහොමද මේ මෙෂර්මන්ට් එක ගන්න කියලා. මම දැන් මගේ ඩමී මෙෂර්මන්ට් එක ගන්නවා. ඔබ ඔබට අවශ්‍ය කරන මෙෂර්මන්ට් එක ගන්න. අරගෙන එක මාක් කරන්න. ඩමී මෙෂර්මන්ට් එක වෙන්නේ අඟල් මේකේ වේස් මෙෂර්මන්ට් එක වෙනවා අඟල් 27.5ක්. මම මේක ස්ක්‍රච් එක මාක් කරගන්න 27.5ක් විදිහට අපි දැන් බලමු HPS එකේ ඉඳලා වේස්ට් එකට කොච්චර මෙෂර්මන්ට් එකක් තියනවද කියලා. ඔබ ගත්ත HPS එකේ ඉඳලා ඔබට අවශ්‍ය කරන වේස්ට් මෙෂර්මන්ට් එක ගත්ත තැනට තියෙන උස ප්‍රමාණය මැනගෙන එක සටහන් කරගන්න. මේ මෙෂර්මන්ට් එක වෙනවා මට මේ මෙෂර්මන්ට් එක වෙනවා 14 3 කාලක් විදිහට. ඔබට ආපු මෙෂර්මන්ට් එක ඔබ ස්ක්‍රච් එකේ මාක් කරගන්න. දැන් අපි මාක් කරගමු ස්ලීව් ලෙන්ත් එක. ස්ලීව් ලෙන්ත් එක මාක් කරගනිද්දී ෂෝල්ඩර් එකේ කෙළවරේ ඉඳලා ඔබට අවශ්‍ය කරන ස්ලීව් එකේ දිග ප්‍රමාණයට අනුව මෙෂර්මන්ට් එක මාක් කරගන්න. මට මෙම ස්ලීව් එකේ මෙෂර්මන්ට් එක වෙනවා අඟල් 5.5ක් ලෙස. ඔබ ඔබට ආපු මෙෂර්මන්ට් එක ස්ක්‍රච් එකේ මාක් කරගන්න. දැන් අපි මාක් කරගමු ස්ලීව් ඕපන් එක. ස්ලීව් ඕපන් එක මාක් කරගනිද්දී ඔබ ස්ලීව් ලෙන්ත් එකට ඔබ ගත්තේ ස්ථානයට අත වටේ මෙෂර්මන්ට් එක ගන්න. ඒ අරගෙන එක මාක් කරගන්න. මට මගේ ඩමී මෙෂර්මන්ට් එක වෙනවා අඟල් 12.5ක් ලෙස. මම ඒක ස්ක්‍රච් එක මාක් කරගන්න. ඔබට ආපු මෙෂර්මන්ට් එක ඔබ ස්ක්‍රච් එකේ මාක් කරගන්න.
අපි දැන් බලමු මේක ස්කර්ට් කොටස ගැන ස්කර්ට් එක හදද්දී අපිට ස්කර්ට් එක උස අවශ්‍යයි මම මේකේ ස්කර්ට් එක උස ගන්නවා සෙන්ටර් බෑක් එකේ ඉඳලා තම් මැද ඉඳලා ගන්නවා ඔබ ඔබට අවශ්‍ය කරන උස ප්‍රමාණය අනුව ඒක මෙෂර්මන්ට් එක අවශ්‍ය ප්‍රමාණයට ගන්න මම මගේ සෑම්පල් එක අවශ්‍ය මෙෂර්මන්ට් එක ගන්නවා ඒ මෙෂර්මන්ට් එක වෙන්නේ විසිතුනයි කාලයි මං මේ මෙෂර්මන්ට් එක මාක් කරගන්න ස්ක්‍රච් එකේ ඔබට ආපෝ මෙෂර්මන්ට් එක ඔබේ ස්ක්‍රච් එකේ මාක් කරගන්න ෆ්ලෑඩ් ස්කර්ට් එකක් යට තියෙන්නේ ගෞමේ අපි එහෙනම් කොහොමද බලමු ෆ්ලෑඩ් එක කොච්චර පගේ තියෙද කියලා අපි ෆ්ලෑඩ් එක මනිනකොට අපිට මනින්නේ වෙන්නේ यट हेम मेहम दिग्गर यह मेषमेंट गे पीएन बाल मेषमेंट की मम एट एट मणिन्न मेहम अंदम गपहास मम मेतन मे सैज सी मेकंद सैज सी मेरे मणिन्न मेषमेंट की මේකේ තියෙනවා අඟල් 51 හමාරක්. අඟල් 51 හමාරක් තියෙනවා මෙෂර්මන්ට් එක. අපි එනම් එක මාක් කරන ෆ්ලෑන්ට් එකේ තියෙන අඟල් 51 හමාරක්. 51 හමාරක්. මේක half මෙෂර්මන්ට් එක. ඒ කියන්නේ සම්පූර්ණ මෙෂර්මන්ට් එක නෙමෙයි. මේක පැත්තක මෙෂර්මන්ට් එක. ඒකට 51 හමාරයි. රූල මෙහෙම තියලා ගත්තොත්ින් එහෙම मेषमेंट तीयन हिपीएस अंगल तुनाई तुंकाल पलहतम खर पहलट गेमर तीयनि अनी बल मेके तीयन अमत हेडे खरे मे स्टैल हदागा वशकन सीएल मेषमेंट हेर अवसाई बलम कोहमद मे पेटनेक हदन की मे पेटनेक हदन खाली अभी मेषमेंट गता पपू सह मेषमेंट ඔබට අපි ගත්තේ ඩමි එහෙම නැත්නම් ඔයාගේ ඇක්චුවල් ඔයාගේ ශරීරයේ තිබෙන සැවැ මෙෂර්මන්ට් එක. එතකොට 33 හමාරක් පපුවක් වෙන කෙනෙකුට ඇඳුම 33 හමාරකට ඇඳහම ඇඳුම ඇඟට හිර වෙනවා. ඒකින් අපිට ලූස් එකක් නැත්නම් ඉස් එකක් ඉතුරු එකතු කරන්න වෙනවා. නමතර මෙෂර්මන්ට් එකක් එකතු කරන්න සිද්ධ වෙනවා අපට. එතකොට මේ මෙෂර්මන්ට් එකක් විදිහට අපි අඟල් දෙක ගන්නේ. පපුවට සහ ඉන්නට අඟල් දෙක ගන්න එකතු කරලා අපි පැටර්න් එක හදා ගන්න වෙනවා. එහෙම මෙෂර්මන්ට්ස් එකතු කරන්නේ අපි මේ හදන පැටර්න් එකේ ඇඳහම ඇඟට හිර නැතුව ටිකක් ලූස් තියෙන්න අවශ්‍ය තියෙනවා. එතකොට ඇඟට ටිකක් පහසුයි. ඇඟේ මෙෂර්මන්ට්ස් වලටම ගත්තාම ඇඟින් ටිකක් අපහසු හින්දා තමයි අපි මේ විදියට අඟල් දෙක ගන්න එකතු කරලා පැටර්න් එක හදන්නේ. එතකොට ඔබ මෙම මෙෂර්මන්ට්ස් වල අපි පපුව සහ ඉන මෙෂර්මන්ට්ස් මාක් කරපු එකේ 33 හමාර සහ 27 හමාර මෙෂර්මන්ට්ස් දෙකට අපි අඟල් දෙක එකතු කරලා මේ මෙෂර්මන්ට් එක තමයි අපි පැටර්න් එක හදන්න පාවිච්චි කරන්නේ. अभी पैट हदन खाली मुनिम लाइन का गहला अभी एक मार्कर का जीरो पॉइंट आपको मम्मी आकार लाइन का मम्मी के जीरो पॉइंट मार्कर जीरो पॉइंट मम्मी पत्र अम्मक रेखा इट पे मम्मे रेखावे मे पत्र मार्कर का सीरो पॉइंट मे पत्र मार्कर का नैक्तम भाग्य नैक्तक भाग्य मम्मे पत्र मार्कर का खर विधि हेट इट पे अभी पास पल्लवे फ्रंट नैक् ड्रॉपेक मार्क मेलगत्ता फ्रंट नैक् ड्रॉपेक पुलवा मार्कर का खरे गमूर आवश्यक प्रमाण पहाल नैक् ड्रॉप मार्कर का कुछ पात्र खार एंड
ඊට පස්සේ ඒ රේඛාවෙන් අංශක 90කට මෙ රේඛාවක් ඇඳගෙන ඇඳගත්තාම මෙන්න මේ ලක්ෂ දෙක හරහා තමයි අපිට ඉස්සරහා පළුවේ කර හැදෙන්නේ ඊළඟට අපිට මාක් කරගන්න ඕනේ දැන් ෂෝල්ඩර් මෙෂර්මන්ට් එක ෂෝල්ඩර් මෙෂර්මන්ට් එක මාක් කරගන්නේ කොහොමද අපි මෙතන ඉඳලා සමාන්තර රේඛාවක් ඇඳ ගන්නවා මෙන්න මේ පැත්තෙන් x ෂෝල්ඩර් වලට මෙෂර්මන්ට් එකෙන් භාගයක් x ෂෝල්ඩර් මෙෂර්මන්ට් එකෙන් භාගයක තුරක් අරගෙන මේ රේඛාවේ ඉඳලා මෙහාට ලක්ෂ දෙකක් අපි ලක්ෂ දෙකක මේ මෙෂර්මන්ට් එක ලක්ෂ දෙකකින් මාක් කරගෙන ඊට පස්සේ මේකට සමාන්තරව යන විදිහට මේ ලක්ෂ දෙක එහෙම යා කරගෙන ආසන්න වශයෙන් මේ හරින් වගේ වෙයි මෙන්න මෙහෙම මම ඊටක් ඇඳ ගන්නවා ඇඳගත්තාම මේ රේඛා දෙක අතර දුර වෙන්නේ x shoulder measurement එකෙන් භාගයයි එතකොට මේ රේඛාව තුල තමයි shoulder එක පිහිටන්නේ එතකොට අපි shoulder එක ඇඳ ගන්න කොහොමද මෙන්න මේ තෙන්ඩ අපි කියනවා HPS එක කියලා HPS එකේ ඉඳලා මේ පැත්තට මාක් කරගන්න මේ රේඛාව කැපෙන ලක්ෂ්‍යය තමයි ඒ කියන්නේ අපි හිතමු shoulder measurement එක අඟල් 3ක් කියලා මෙතනින් අපි ටේප් එක තියලා අඟල් 3 මාක් කරනවා මේක කැපෙන්න එතකොට කැපුණාම ඒ කැපෙන තැන තමයි shoulder measurement එක පිහිටන්නේ කොහොමද ඒක ගන්නෙ අපි හිතමු අඟල් 3යි කියලා අඟල් 3යි නම් මෙතෙන් ටේප් එක තියලා අඟල් 3 කැපෙන තැන මේ ආකාරයට මාක් කරගන්නවා මාක් කරගත්තට පස්සේ ඒ කැපෙන තැන මේ දෙක යා කරාම තමයි shoulder එක අපිට හම්බෙන්නේ. ඒතර අපි shoulder එකේ විදිහට mark කර ගන්නවා. ඊට පස්සේ අපි mark කරන්න පුළුවන් පල්ලෙහාට x front එක. x front එක අපි ගත්ත x front measurement එක කොච්චර පහතින්ද තියෙන්නේ කියලා එක measure කරගෙන ඒ රේඛාව ලක්ෂ්‍ය mark කරගෙන එතෙන්න අංශක 90ක් වෙන්න මේ පැත්තට අපි රේඛාව ඇඳ ගන්නවා. ඇඳගෙන මේ රේඛාව අපි mark කරනවා x front එකෙන් භාගය මාක් කරගෙන මේ වගේ ලක්ෂයක් අපි හිතමු ආවා කියලා මෙෂර්මන්ට් එකේ අපි මාක් කරගත්තා මේ වගේ ලක්ෂයක් ආවා ඊට පස්සේ අපිට මාක් කරගන්න පුළුවන් chest එක කොච්චරක් පාතෙන්ද තියෙන්නේ කියලා HPS එකේ ඉඳලා කොච්චරක් පාතෙන්ද බලනවා අපි ඒ මෙෂර්මන්ට් එක අපි මෙතන මාක් කරගෙන ඊට පස්සේ එතෙන්න ලම්බක වෙන්න මම මෙහාට රේඛාවක් ඇඳ ගන්නවා එතකොට මේක දැන් මාක් වෙන්න ඕන chest measurement එක අපි මේකේ ගත්තේ සම්පූර්ණම ඇඟේ measurement එක අපි හිතමු අපට ආවේ 33 හමාරයි කියලා එතකොට 33 හමාරයි පොඩි measurement එක ආවේ මේකට අපි අඟල් දෙකක් එකතු කරන්න ඕනේ එතකොට 35 හමාරයි 35 හමාර කියන්නේ මේ සම්පූර්ණ පපුවේ measurement එක අපි දැන් මේ pattern එක හදන්නේ සම්පූර්ණ ඇඳුමෙන් 4න් පංගුවයි මේක බෑක් එක කිව්වොත් මේක ෆ්‍රන්ට් එක කිව්වොත් මෙතන සයිඩ් සීම් එක මේක ඊළඟ සයිඩ් සීම් එක එතකොට මේ ඉදිරිපස පළුව මේ පිටිපස පළුව එතකොට ඉදිරිපස පළුවෙන් අපි අඳින්නේ මේ පැටර්න් එකේ 4න් පංගුවක් එහෙනම් මේක අපි මාක් කරන්නේ 35 හමාරෙන් 4න් පංගුවයි ඔබට ආපු මෙෂර්මන්ට් එක අරගෙන ඒකට අඟල් දෙකක් එකතු කරලා ඒක 4න් බෙදලා මේ පැත්තට මාක් කරගන්න ඒ කියන්නේ chest measurement එකට අඟල් දෙකක් එකතු කරලා ඒක බෙදන්න 4න් බෙදලා මෙතන දැන් මෙතෙන්ද මාක් කරගත්තාම මෙතන එනවා දැන් chest එක එනවා හරිද දැන් ඔබට අඳින්න පුළුවන් pattern එක මේක එක ලක්ෂයක් මේක තව ලක්ෂයක් මේක තව ලක්ෂයක් එතකොට අපට දැන් pattern එක අඳින්න පුළුවන් කොහොමද pattern එක අඳින්නේ මෙතෙන් අංශ 90 වෙන්න ඕනේ මෙතෙන් අංශ 90ක් වෙන්න ඕනේ අපි රූල තියලා අංශ 90 මෙහෙම මාක් කරගන්න පුළුවන්. එතෙන් අංශ 90 වෙන්න ඕනේ මේ 1304 යන විදිහට මෙන්න මේ ලක් මෙන්න මේ රේඛාව නම්ර කඩේට ඇදගන්න. ඒ කඩේ දැන් එහාට මේ රේඛාව යන්න බෑ. එහෙමනම් අපි අඳින්නේ කොහොමද? මෙතෙන් අංශ 90 මෙහෙම අරගෙන මේකට මේ හේතු වෙන්න මේ විදිහට අරගෙන මම පල්ලෙහාට ෂේප් කරනවා. දැන් මෙහෙම තමයි ආම් හෝල් එක හැදෙන්නේ ෆ්‍රන්ට් එකේ. එතකොට අපිට පේනවා ආම් හොලක අඳෙද්දී ඔබට කලින් ආපු ගැටලු තමයි කොහොමද මේක හරියටම හැඩේ හිතාගන්න කියලා. ඔබ ඔයාලගේ එක ගත්තට පස්සේ මෙන්න මේ ආකාරයට නැග පිහිටන්නේ. මෙතන තමයි ආම් හොලක තියෙන්නේ. එතකොට ආම් හොලක එනකොට
පල්ලෙ ආහාරයේදී ගැඹුර වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙහෙම අපි අඳිනකොට මේ දෙකම මෙන්න පහළට දික් කරොත් එහෙම මෙන්න මේ හරියේදී ආම් හෝල් එක ඇතුළට හැරෙන්න ඕනේ. හැරලා තමයි ගන්න. මේක මෙහෙ උඩට ගෙනාවොත් ඔයාලා. දැන් මෙහෙ ආකාර වගේ ගත්ත දෙන් එහෙම අඳහම අපහසුයි මොකද ඔයාලගේ කාන්තාවගේ පපුව පිහිටනවා. ඒ පපුවත් සමග මෙතන ආම් හෝල් එකේ ගැඹුර මේ හරියේදී වැඩි කරන්න ඕනේ. එතකොට තමයි පහසු වෙන්නේ. ඒක අඳින්න. ඒක එතකොට මේ හරයේදී ආම් හෝල් එකේ හැඩය ඇඳුම ඇතුළට යන විදිහට අපි අඳින්න ඕනේ. හරි. අපි දැන් එතකොට ෆ්‍රන්ට් එකේ ආම් හෝල් එක ඇඳලා අවසානයි. අපි දැන් හදමු ඉස්සරහ පඩුවේ කර අපි අඳිමු. ඒකත් ඒ විදිහටම මෙතන අංශක 90 වෙන්න ඔයාලා මාක් කරගන්න. මාක් කරගෙන මෙන්න මේක හරහා මෙහෙම රේඛාව අඳින්න පුළුවන්. මේක තිබ්බ අමුතු හැඩයක්. ඒ හැඩය එන විදිහට කර ඔයාලා නිර්මාණය කරගන්න. මම මේ ආකාරයට කර ඇඳගත්තා. එතකොට දැන් ෆ්‍රන්ට් එකේ අපි නිර්මාණය කරලා අවසානයි. ඊට පස්සේ බැක් එක නිර්මාණය කරන්න කොහොමද කියලා බලමු. බැක් එකේ කර අපි ඉහළ ඉඳලා අඟලක් පල්ලෙහායි මාක් කරගන්නවා. අඟලක් පල්ලෙහායි මාක් කරගෙන අපි බැක් එකේ කරත් ඔහොම මේ ගමන්ම අඳිමු. අඟලක් පහතින් මම මේ විදිහට මාක් කරගන්නවා. මාක් කරගෙන මම මේ රේඛාව ඉදලා මේ විදිහට මේකට සම්බන්ධ කරනවා. දැන් බැක් එක කර නිර්මාණය කරලා අවසානයි. දැන් අපි කොහොමද බැක් එකේ ආම් හෝල් එක නිර්මාණය කරන්න කියලා බලමු. බැක් එකේ ආම් හෝල් එක නිර්මාණය කරනකොට අපි ගත්ත x ෆ්‍රන්ට් මෙෂර්මන්ට් එක, ඒ වගේම මම කිව්වා x බැක් එක වෙනකොට x ෆ්‍රන්ට් මෙෂර්මන්ට් එකේ අඟල් භාගය තව වැඩි වෙන්න ඕනි කියලා. එහෙමනම් බැක් එක පැත්තට යද්දී මේ x ෆ්‍රන්ට් මෙෂර්මන්ට් එකේ අඟල් භාගයක් එකතු කළා තමයි අපි x බැක් එක හදාගන්නේ. අඟල් භාගයක් යහින් මම මේ විදිහට කට රේඛාවක් ඇඳගෙන මේ ලක්ෂයයි මේ ලක්ෂයයි මේ ලක්ෂය යන විදිහට මම මේක ආම් හෝල් එක මේ ආකාරයට ඇඳ ගන්නවා. කලින් තරම් මේක ෆ්‍රන්ට් එක ඇතුළට හැරෙන්න අවශ්‍ය නැහැ. නමුත් පල්ලෙහා හරියේදී චුට්ටක් කර්ව් එක ඇතුළට ගන්න. මෙන්න මේ ආකාරයට. මෙන්න මේ විදිහට අපිට පුළුවන් නිර්මාණය කරගන්න බැක් එක. එතකොට ෆ්‍රන්ට් එකට වඩා බැක් එක අඟල් භාගයක් විතර එළියෙන් තමයි පිහිටන්නේ. මොකද ශරීරයේ පිහිටීම එක. අපි දැන් ඉදිරිපස පළුව පිටිපසේ පළුවේ කරසා ඉදිරිපස පළුවේ ආම් හෝල් එකයි පිටිපස පළුවේ ආම් හෝල් එකයි ඇඳලා අවසානයි. දැන් අපි බලමු වේස්ට් එක කොහොමද අඳින්නේ කියලා. බලමු එහෙනම් කොහොමද දැන් මේකේ වේස්ට් එක මාක් කරන්න කියලා. වේස්ට් එක මාක් කරද්දී ඔබ ගත්ත HPS එකේ ඉඳන් කොච්චර පහතින්ද වේස්ට් එක පිහිටන්නේ කියලා ඒ ලක්ෂය මාක් කරගන්න. HPS එකේ ඉඳලා කොච්චර පහතින්ද වේස්ට් එක තියෙන්නේ කියලා මම මේ විදිහට මාක් කරනවා ටේප් එකෙන්. ඔබටම මෙෂර්මන්ට් ඔබ මාක් කරගන්න HPS එකේ ඉඳලා කොච්චර පහතින්ද වේස්ට් එක තියෙන්නේ කියලා. මාක් කරගෙන ඒ රේඛාවට අංශක 90ක් වෙන්න මම මෙහාට රේඛාවක් ඇඳ ගන්නවා. ඇඳගෙන මේ රේඛාවේ වේස්ට් එක මාක් කරන්න ඕනේ. වේස්ට් එක මාක් කරද්දි තර විදිහටමයි ඔබ ගත්තේ සම්පූර්ණ ඇඟේ වේස්ට් මෙෂර්මන්ට් එක. හැබැයි අපි දැන් පැට් එක හදන්නේ එකෙන් හතරෙන් පංගුවයි. එතකොට මේක බැක් එක නම් මේක ෆ්‍රන්ට් පළුව නම් අපි හදන්නේ සම්පූර්ණ ඇඳුමින් හතරෙන් පංගුවක තමයි පැට් එක හදන්නේ. අපි හිතමු ඔබට ආවේ වේස්ට් මෙෂර්මන්ට් එක අඟල් 30යි කියලා. එහෙමනම් 30ට අඟල් දෙකක් එකතු කරන්න ඕනේ. දෙයක් එකතු කළා මේ සම්පූර්ණ මෙෂර්මන්ට් එක එනවා. ඒක බෙදෙනවා හතරෙන්. හතරෙන් බෙදලා තමයි අපි මේකෙ මේ පැත්තට මාක් කරන්නේ. එහෙමනම් කොහොමද ඒක වෙන්නේ? වේස්ට් මෙෂර්මන්ට් එකට අඟල් දෙකක් එකතු කරලා ඒ මෙෂර්මන්ට් එක බෙදෙනවා හතරෙන්. ඒ එන මෙෂර්මන්ට් එක මෙතන මාක් කරගන්නවා. ඒ මාක් කරලා මේ ලක්ෂ දෙක යාක් කිරීම තුළින් අපට පුළුවන් වේස්ට් එක හදාගන්න. දැන් අපි සම්පූර්ණ පැටර්න් එක හදලා අවසානයි. ෆ්‍රන්ට් පළුව සහ බැක් පළුව අපි දැන් මේ හැදුවේ සම්පූර්ණ ඇඳුමෙන් හතරෙන් පංගුවයි. එතකොට ඔබ දකින්න ඇති අපි ගත්තේ සාම්පල් එකේ තියෙනවා ෆ්‍රන්ට් එකේ සම්පූර්ණ පළුවක් එල්ල තියෙනවා. එතකොට ඔබට පුළුවන් මේකේ මැහුම් වාසි තියලා ට්‍රේස් කරලා ඉඩට ගනිද්දී මැහුම් වාසි තියලා ගන්නකොට දෙකට මැදින් මෙතනින් නමලා ඒ වගේ පළුවක් එහාට එන්න ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට මේක මෙහෙම පැටර්න් එක මැහුම් වාසි තියලා කපාගෙන
කොළයක් වැඩින් නම්මලා ඒ නැඹට මේක හේතු කරලා කපලා ගන්න පුළුවන්. ඔබට පහසු විදිහට කරගන්න. අපි දැන් එනම් බලමු කොහොමද මෙහන් වාසි තියලා පැඩ් එක හදලා එලිට ගන්න කියලා. මම මේක දැන් ෆ්‍රන්ට් එක සහ බැක් එක නිර්මාණය කරානේ. මම මේකේ බැක් පළුවන් මකලා ෆ්‍රන්ට් පළුව විතර ගැන කතා කරන්න. කලින් වීඩියෝ වල වගේම තමයි මේකේ මෙහන් වාසි තියෙන අපි 1 cm සෙන්ටිමීටර එකක් එහෙම නැත්නම් අඟල් 8.3ක් මෙහන් වාසි තියලා අපිට එතනින් මේ ලයින් එකෙන් ඒ කියන්නේ මේ ෆ්‍රන්ට් පළුව ගත්ත ඉතින් එහෙම මේ ලයින් එක හරහා ෆෝල්ඩ් වෙනවා ෆ්‍රන්ට් එක මේ ලක්ෂ්‍ය හරහා ෆෝල්ඩ් වෙනවා. එතකොට අපි මෙතන මෙහුම් වාසි තියලා කොලේ මේ පැත්තට නමලා අපි මෙහුම් වාසි දෙකේ කතා කරද්දට පස්සේ මේ වගේ සම්පූර්ණ පළුවක් අපිට ඉල්ට ගන්න පුළුවන්. මේකේ බැක් එක තියෙන්නේ මැදින් කැඩිලා පොතේ බැක් එකට ෂිපර් එකක් දාලා තියෙනවා. බැක් ෂිපර් එකක් දාලා තියෙන හින්දා අපිට බැක් පළුවෙන් දෙකක් අවශ්‍යයි. ඒක හින්දා අපි බැක් එක හදද්දී फोल करवाश्य बैक हदन मे पत्र मेहूवासी तमें पल दिखा कपागे फ्रंट मे पत्र इतना मेहूवासी तीयला मेतनी मे फोल लक्ष्य मेहूवासी तीयानी दिग्ने हिंदा हर मैं मेके बैक सह फ्रंट कथा विद्यट बैक सह फ्रंट विन एंधा उबत विन ट्रेस विन ट्रेस पुलवांग कोले දැන් අපි බලමු කොහොමද මේකේ මෙහන් වාසියේ තියන්නේ කියලා. මෙහන් වාසියේ තියනකොට ෆ්‍රන්ට් පළුවේ මම ඔලිව ෆ්‍රන්ට් පළුව ගැන කතා කරන්න. ඉතින් මෙතන මෙහන් වාසියේ 8.3ක්. එහෙනම් තමයි 1 cm මේ ආකාරයට තියෙනවා. ආම් පොලේකේ තේ විදිහටම සෙන්ටිමීටර් එකක් මෙහන් වාසියේ තියන්න පුළුවන්. बट फुलवांगा पुलवा शोलडर पंगल अटेन्ना सेंटीमीटर का मेहूवास तीब फ्रंट मेतन तब मेहूवास तीन अवश्य विद्यटमा मेहूवास तीब मेक पलट मेहमासी अन्नी पहाट वेस्ट पल स्कर्ट अटैच कर मेहमासी मेन तिब तीयला बट पुल मेरे को नमला को नमला मे इधर दिखे कपंगिया बट फ्रंट पलव अदागन पुलव मे आंट फ्रंट पलव अदागर फ्रंट पलव एनवा संपूर्ण मे इधर ट अभी मेहमासी विधिट मे लक्ष्य हर नमला हर नमला पास मे मेत विधि फोन कल कूड़ा मेक तम फ्रंट पलव वेन्े इतना मेक फ्रंट पलव वे අපට පැටර්න් එක හදද්දී මේකේ අත්‍යවශ්‍යම ලියන්න අවශ්‍ය කරුණු කිහිපයක් තියෙනවා. අපි මේ වීඩියෝ එකේ දෙක කතා කරන්න මුලින්ම පළුවේ නම ලියන්න ඕනේ. මේක මොකද්ද? මේක ෆ්‍රන්ට් එක කියලා. මේක නැත්නම් අපිට හොයාගන්න බැහැ මේ පළුව මොකද්ද කියන එක. මේක ෆ්‍රන්ට් පළුව කියලා ලියන්න ඕනේ. ඊට අමතරව මේකෙන් සාම්පලයක් කපා ගන්නකොට, ඇඳුම කපා ගන්නකොට කෑලි කීයක් කපන්න අවශ්‍යද කියන එක අපි මේක සරහන් කරන්න ඕනේ. ඒ කියන්නේ අපි මේක මහ ගන්න නම් මේ පළු एक खपाने एक वन एक रेड फैब्रिक पाच कर लुम मह गन्न फ्रंट के पलू का खपन वाशा हेतु संपूर्ण फ्रंट पलूम गन्न हिंदा खट वन इट अम तरव अभी लिया मेक सैज से मुखला उब मेक पैटन हदर उबे मिशी मंटे कटना उब सैज से वर्षन है ना तो सांपल मेशल हदन सांपल मेषमेंट लियागन वर्ष अभी हदक सांपल लारज सैज के सैज से लारज के लियागन उबे अंगे मेषमेंट उब अंदी मीडियम सैज उब अंदी उब हदक पैटर्न मीडियम उब अंदी लारज सैज उब हदक पैटर्न लारज उब मे पैटर्न हदर मेषमेंट गे उब अंदी हेलो वाले साइज से कटा मेक रन करान आवश्यकता है कि अपन साइज से भागान फुल वा फ्रंट का कट फ्रंट साइज से
ඊට අමතරව මේක ස්ටයිල් නම්බර් එකක් ලියා ගන්න නැත්නම් මේ මොකද්ද කියලා ඔයාලට පස්සේ හොයාගන්න බැරි වෙනවා. මේක අපි ස්ටයිල් නම්බර් එක අපි ඉදිරිය ලියනවා නම් එහෙම ඒක උඩින්ම ලියන්න අවශ්‍යයි. මොකද අපි මුලින්ම එක වැදගත් වෙනවා. ඔයාලා පැටර්න් ගොඩක් හදුවාම ඒ පැටර්න් ගොඩෙන් ඔබට අවශ්‍ය පැටර්න් එක හොයාගන්න පහසු වෙන්න ඒක අනිවාර්යයෙන්ම නම්බර් කරගන්න අවශ්‍යයි. අපි මේක දාගාම අපි දෙවෙනි පැටර්න් එක හින්දා බිඳුවයි බිඳුවයි දෙක කියලා. දැන් අපි ස්ටයිල් නම්බර් එකක් ලිව්වා. පාර්ට් නේම් එක ලිව්වා. කැලේ කියා කපන්න ඕනේ දෙක කියලා ලිව්වා. අදාළ සයිස් එක ලිව්වා. තව වැදගත්ම දෙයක් තියෙනවා. ඒක තමයි ග්‍රේන් ලයින් එක කියන්නේ. ග්‍රේන් ලයින් එක විදිහට අපි ගොඩක් කියලාට අඳින්නේ මෙන්න මේ සීරෝ ලයින් එක හරහා අඳපු රේඛාවට සමාන්තරව රේඛාව මේකට මේකේ සිම්බල් එක මේ විදිහට වෙනවා. මේකෙන් කියවන්නේ එකෙන් කියන්නේ ඔබ ෆැබ්‍රික් එක අරගෙන ෆැබ්‍රික් එකෙන් මේ පළුව තියලා කපනකොට මේක සෙල්වේජ් එක නම් දෙපැත්තෙන් සෙල්වේජ් එක නම් සෙල්වේජ් එකට මේ පළුව තියන්න පැත්ත කොහොමද කියන එක නම් එකෙන් කියන්නේ. ඒ කියන්නේ ඔබ මේ වගේ පළුවක් කපනකොට මේක මේ සෙල්වේජ් එකට කොහොමද තියන්නේ කියන එක. මේක මෙහෙම තිබ්බොත් සෙල්වේජ් එකට මේ පැත්තට තියන්නේ. ඔබ මෙහෙම පැටලයක් හදුවා. පිටතම මෙහෙම පැටලයක් හදුවා කියලා. एक मे पत्र इतोट ग्रेन लाइन मे पत्र ए उब मे गहन रेखा हमलायम शैलेज सामानी एक बलन विद्यतमी हम अंदन पहासुवेन्न हम अंदन कोट अब अंदन पहासुवेन्न फैब्रिकेदे पेन उड़क फैब्रिक विर पेतर पलने पेतर फैब्रिक इतोट एदन पे मे पेतर तिब्बो මේ පපුව පැත්තට තිබ්බොත් ඔබට ඇඳගන්න මේක පහසු වෙනවා. මේ පැත්තට අඳුමුතින් වෙන්නේ මොකද? ඇඳුමේ වාලා කුස වැඩි වෙන්න පුළුවන්. මේ පැත්ත අඩු වෙන්න පුළුවන්. ඇඳින්න අපහසුයි. ඇඳුම වලට හිර වෙයි. එතකොට ෆැබ්‍රික් එක ඇදෙන්නේ මේ පැත්තර නම්. පළල පැත්තර නම් ඇදෙන්නේ අනිවාර්යයෙන්ම ඔබ ගහන ග්‍රේන් ලයින් එක මේ 0 පොයින්ට් එකට සමාන්තරව තිබිය යුතුයි. ඒක හොයාගන්න හරි පහසුයි. ඔබට ඔබ හැම වෙලෙම බලන්න ඔබට මේ ඇඳුම අඳින්න පහසු වෙන්නේ කොයි පැත්තර ඇඳුම कोई पेतर अंदमद कीन एदन पेट तम ग्रे लाइन का गहनो मे पेतर अंदमो फ्रंट पलू मे पेतर अदोनी एम ए पेत्र सामानतम ग्रेन लाइन का गहनी मे पेतर अदोनी मे पेत्र सामानतम ग्रे लाइन का गहनी एम ग्रे लाइन का गहन अदासकी इधर वीडियो कथाकना उपहिता मेन मे कारणोपहाम पैटर्न स्टहन करुतमाई मे कोबे पहासुट කොහොමද බැක් එකට මං වාසි තියන්නේ කියලා බැක් එකට මං වාසි තියන විදිහ තෝ විදිහ ඔය ආකාරයටම තමයි මං වාසි තබන්නේ අපි මං බැක් එකේ පල්ලෙහාට වේස්ට් එක හරියට අපි මේ විදිහටම 100 මං වාසි තියනවා මේ පැත්තට අපි මේ විදිහට මං වාසි තියන්න පුළුවන් මේ පැත්තට आम हो रहा मैं वासी पंसी मैं वासी दिब्बा मे पत्र मैं वासी विद्यागत्ता मे पत्र मैं वासी त्यागनो मेके विन सक मेकट वाला मित्र मैं वासी त्यागा बैक्के अभी जॉइंट का दान विनवा फिट पास बैक्शिप का कहने हिंदा फिट पास बैक्शिप का कहने हिंदा मित्र जॉइंट जॉइंट मैं वासी තියන්නෝනේ ඔබ මෙබට මහන් වාසි තියාගන්න එක හිතා ගන්න අපහසු නම් හැම ජොයින්ට් එකක්ම එතනින් මූට් වෙනවා නම් එතනින් මෙහුමක් යනවා නම් එතෙන් අනිවාර්යයෙන් මහන් වාසි තිබේ යුතුයි. ඊතර මේක බැක් පළු වෙනවා. මේක ස්ටයිල් නම්බර එක මේක අපි අර විස්තරට ලියාගමු. බින්දුවයි බින්දුවයි දෙක ස්ටයිල් නම්බර එක මේක බැක් පළු වෙනවා. මේකෙන් කට් දෙකක් අවශ්‍යයි. කට් දෙකක් අවශ්‍යයි. महान मे कहने मेवा पलू दिखा अवश्य पलू अदागा मेके सईस मम्मी अन्न लाज के मेके ग्रे लाइन कार विद्यम मेतन सामानर वाई मैंने आखिर ग्रे लाइन का तीन तो अभी फ्रंट सह बैक मेजरमेंट वर्ल्ट अणु पैटर्न अदागा विधि मैं कील दुना मम हितना मे टीक उबट तेरने अद मेजरमेंट फॉलो कर ඔබට අවශ්‍ය කරන විස්තරත් එක්ක තමයි පැටර්න් එක හදන්න කියලා දුන්නේ. ඔබට මේ ක්‍රමය අපහසු නම් ඒ කියන්නේ ඔබට මෙෂර්මන්ට්ස් වලට පැටර්න් එක හදන්න
ඕනේ කියලා හිතනවා නම් මම කියලා දෙන විදිහ ඔබ මට කියන්න. මොකද අද මම මෙෂර්මන්ට්ස් ෆලෝ කරන්නේ නැති ගොඩක් අය මගේ මෙෂර්මන්ට්ස් වලට මේක පැටර්න් එක අඳින්න අවශ්‍ය නැහැ. මම අද කියලා දුන්න ඔයාලට පොඩි මෙෂර්මන්ට් එකක් අරගෙන ඒකෙන් පැටර්න් එක හදාගන්න විදිහ. ඉතින් එතකොට මම මගේ මෙෂර්මන්ට්ස් ෆලෝ කරොත් ඔබට වරදින්න පුළුවන් කියලා හිතලා තමයි අද මම මෙෂර්මන්ට් පොයින්ට්ස් ගැන විතරක් කතා කරේ. එතකොට මේ පොයින්ට්ස් අරගෙන මේ පොයින්ට්ස් වලින් ගන්න විදිහ තමයි මම අද කියලා දුන්නේ. එතකොට අපි ඉදිරිපස පළුව සම්පූර්ණයෙන් හදලා අවසానයි. දැන් අපි එහෙනම් බලමු කොහොමද ස්කර්ට් එක හදන්නේ කියලා.